මොන වගේ අපරාධද? මං එදත් කිව්වා ඔය ගෑනු ළමයි රේප් කරනවා වගේ ඒවා. ඔය ගෑනු ළමයින්ව රේප් කරනවා කියන එක හරි අමානුෂික දෙයක්. අති අමානුෂිකයි. මම අහලා තියෙනවා එක ගෑනු ළමයෙක්ව රේප් කරලා තියෙනවලු ඒ අක්කෝ සතියක් තිස්සේ. රේප් කරනවලු, ඊළඟට යෝනි මාර්ගයට ඔය යකඩ අනම්මනම් දාලා කරකවනවලු. ඔය අහද්දි හරි අමාරුයි. ඔළුවට අමාරුයි. ඒ කියන්නේ යම් කෙනෙකුට දරන්න පුළුවන්, උපරිම දරන්න පුළුවන් වේදනා ලිමිට් එකක් තියෙනවනේ නේ. ඒ නිසා ළමයි කියන අය අතිශයින් මේ සමාජය ඇතුලේ පරිස්සම් වෙන්න ඕන. මොක්කොද උන්? තිරිසන්නු. තිරිසන්නුන්ට අනක් ගුණක් තියෙනවද? දැන් මේ සමාජයේ ඉන්නවා තිරිසන්නු වගේ උන්. ඒ උන් හදන්න පුළුවන් ද අපිට ගෙවල් වල ගිහින්? උන් හදන්න පුළුවන් ඔක්කොටම කලින් ඒ කරනවනේ අපි. අපි එතකොට මොකද කරන්න ඕනේ මේ සමාජයේ ඉන්නකොට? මේ නිකන් ගොන් කතා කිය කිය මේ ඒවට උපදෙස් දෙන අපිට බැන බැන හරියනවද? ඔය දරුවෝ එහෙම වෙන්න එපා. ඔයාලා පරිස්සම් වෙන්න ඕන. ඒකටයි කියන්නේ සංවර වෙන්න කියලා. ඇයි? එහෙම තිරිසනෙක් කොතන ඉන්නවද කියලා අපි දන්නේ නෑ. ඒ නිසා හරි පරිස්සමෙන් සංවරව ඉන්න. අනිත් තමයි පිරිමි ළමයි මේක දැනගන්න ඕන. කොහේ හරි රටක් දියුණු නම් ඒ රටේ ගැහැණිය ප්‍රවේශම්. හොඳට බලන්න. හැම දියුණු රටකම ඒක ප්‍රබල රහසක්. ඒ රටේ ගැහැණිය මොනවද වෙලා තියෙන්නේ? ප්‍රවේශම්, පරිස්සම් කරනවා. උන් ගෑනුන්ව රකින්නවා. ඇයි යකෝ ගෑනු ටික රැකුණොත් නේ ඒ ජාතිය බෝ වෙන්නේ. රටක් රැකෙන්නේ කවුරු රැකුණොත්ද? ගැහැණු පිරිස රැකුණොත්. ඒ නිසා ගැහැණුන්ව ආරක්ෂා කළ යුතුයි. ගැහැණිය සුරක්ෂිත කළ යුතුයි. සියලු දියුණු රටවල ඕක තියෙන හොඳට බලහල්ලා. ඒ ආරක්ෂාව හොඳට තහවුරු කරලා තියෙන්නේ. අදටත් දියුණු වෙන්න බැරි වෙච්ච රට හැම එකම බලන්න. ගෑනු පරිස්සම් නෑ. ඒ ගෑනුන්ට පරිස්සමක් නෑ. හැන්දෑවේ හයෙන් පස්සේ යන්න බෑ. තේරුණාද? ඇයි දන්නවද මං ඔක් කිව්වේ? යම් රටක් තමන්ගේ රටේ ස්ත්‍රීන්ට ආරක්ෂාව දෙන්නේ නැත්නම් ඒ රට පිරිහෙනවා. යම් ජනපදයක් තමන්ගේ ස්ත්‍රීන්ට ආරක්ෂාව දෙන්නේ නැත්නම් ඒ ජනපදය පිරිහෙනවා. මමද කිව්වේ? අහලා තියෙනවද සප්ත අපරිහානීය ධර්ම කියලා එකක්? ඒකේ තියෙන ප්‍රබල කරුණක් මොකද්ද? කුල කාන්තාවන් රැකීම. කුල කාන්තාවන් රැකීම. ඒ හින්දා මේ ගැහැණු අය රැකිය යුතුයි. ඒ අය මේ පාර යනකොට චූස් බූස් ගන්නයි, උන්ට ගල් දාන්නයි, ගල් ගහන්නයි, ඔය තැන් තැන් වල එක එක විසි කරන්නයි, රොකට් අරින්නයි උන්ට නම් කියන ඒ ගොන් පුරුදු අතාරින්න ඕන. ටක් ගාලා තේරුම් ගන්න ඕන ඔය දරුවෝ වුණත් ඔයාලා තාම පොඩි වුණාට ඔයාලා තව දවසක කාලෙක තාත්තලා වෙයි. දුවලා ඉපදෙනවා ඈ. Tamanට තව දුවලා ඉපදෙනවා. ඒ හිතන්න ඕන මගේ දුවෙක් දවසක මේ පාරේ මෙහෙම ගියොත් මං චූස් චූස් කියනවද? මම එහෙම මී හරකෙක් වගේ හැසිරෙනවද? මම මේ කියාගෙන ආවෙත් ඒකයි. මේ ඔන්න ගෑනු ළමයි පරිස්සම් වෙන්න. මේ සමාජය තාම ආරක්ෂිත නෑ. දැන් සියලු පිරිමි ගැහැණු අයගේ ආරක්ෂාව සුරක්ෂිත කරන්න ඕන. ඒ තමයි දියුණු සමාජයක ලක්ෂණය. අපේ රටේ ඒක පටන් ගත්තොත් ඒකම ඇති. සෑහෙන දුරක් දියුණු වෙනවා. ඇයි මේ ගැහැණු අය එතකොට සක්‍රියව සේවයට දායක වෙන්නේ නැද්ද? සක්‍රියව දායක වෙනවා. ඇයි? හයෙන් පස්සේ ඇවිදින්න පුළුවන්. නේද? දැන් ගැහැණු අයට තියෙන ප්‍රබල ප්‍රශ්නේ මොකද්ද? කොහොම හරි කරලා ගෙදර ඉන්න ඕන ඉක්මනට. නේද? ඇයි? ෂුවර් නෑ එළිය. තිරිසන්නු වැඩි. දැක්කේ නේද අර ගෑනු ළමයි චූටි කෙල්ලෙක්ව මරලා තිබ්බ විදිය? මතක නේද පහුගිය කාලේ? මඩේ ඔබලා මරන්න හිතෙනවා කියන්නේ. දැන් රේප් කරලා නිකන් ඉන්නේ නෑනේ. මොකද කරන්නේ ඊට පස්සේ මේක? ඒක කියයි කියන බයට මරනවා. හරිම මේ ජරාම තැනකට වැටිලා තියෙන්නේ. ඉතින් මේවා මේ වළක්වා ගත යුතුයි.